වතුර අපි හැමෝම දන්න දෙයක්. වතුර කියන වචනය ඇතුලේ කොච්චර ලොකු කතන්දරයක් තියෙනවද? ජලය ජීවයේ ආරම්භයයි. සොබා දහම පෝෂණය කරන අපේ හෙට දවසට හුස්මක් දෙන අමිල සම්පතයි. රත්නපුර ලයිසියම් ජාත්‍යන්තර පාසලේ මෙවර අපේ නර්තන දිගහැරුම ජීවනාලී. ඒ වෙනුවෙන් අපේ දුවා දරුවන් වගේම මගේ ආදරණීය ගුරුවරුන් යහුසුලුව සූදානම් වෙන ආකාරය තමයි මේ ඔයාලට පේන්න තියෙන්නේ. ඉතින් ඒ අපූර්ව අත්දැකීමේ කොටස්කරුවෙකු වන්න ඔයාලටත් පුළුවන්. එන්න අගෝස්තු 27 BMICH වේදිකාවට සවස 4:02ට සහ සවස 6:58ට බලන්න විඳින්න. දක්ෂතා රැසක් එකම වේදිකාවේ. මේ මාත්‍රා 15. මාත්‍රා ප්‍රතිභාපූර්ව නර්තනයේ හදවත් එක් කරන අපේම වේදිකාව. අපේ හැකියාවන්ට පියාපත් දෙමින් අපේ සංස්කෘතිය අභිමානය ලොවටම කියාපාන මාත්‍රා ප්‍රසංගය මෙවරත් අති උත්කර්ෂවත් ලෙසින් පැවැත්වීමට සියල්ල සූදානම්. නර්තනයේ රිද්මයත් සාමූහිකත්වයේ අභිමානයත් එක් වේදිකාවකින් අත්විඳින්නට ඔබත් එන්න. අපේ දක්ෂතා, අපේ සංස්කෘතිය සහ අපේ සිහින එකට එක්වුණු ඒ සුන්දර අත්දැකීම මග හැර ගන්නට එපා. ඉතින් අගෝස්තු 27 BMICH ශාලාවට පැමිණෙන්න. අපේ රිද්මයට ඔබේ හදවතත් එක් කරන්නට ආදරයෙන් ආරාධනා.